ආයිබෝවන් කියලා පිළිගන්නවා Geek YouTube channel එකට එකතු වෙන යාළුවෝ හැම කෙනෙක්ම ඔන්න ඉතින් අදත් මම ඔයාලට අරගෙන ආවේ Photoshop basic tutorial පාඩම් මාලාවේ theory පාඩම් වල අංක 2 වෙනි වීඩියෝ එක. ඉතින් මේ වීඩියෝ එකෙන් අපි කතා කරනවා quick selection tool එක ගැන සහ magic wand tool එක වගේම crop tool එක කියන tools තුන ගැන. මේ tools තුන ගැන අවශ්‍ය කරන basic ධර්ම තමයි මේ වීඩියෝ එකෙන් මම ඔයාලට අරගෙන එන්නේ. ඉතින් වීඩියෝ එක ඉවර වෙනකන් යාළුවෝ හැම කෙනෙක්ම රැඳී ඉන්න. මේකෙන් ගන්න පුළුවන් බේසික් ධර්ම අරගන්න ඒ වගේම අපේ ප්‍රැක්ටිකල් වීඩියෝ එක එකතු වෙලා මේ පිළිබඳව ඇඩ්වාන්ස් දැනුම ලබා ගන්න. අපි යමු වීඩියෝ එකට. ඉතින් යාළුවනේ ගිය සතියේ අපි කතා කරා මෙන්න මේ move tools එක ගැන කතා කරා. ඒ වගේම rectangle merge tool එක ගැන කතා කරා. lasso tool එක ගැන කතා කරා. ඉතින් මේ tools තුන අපි සම්පූර්ණයෙන් කතා කරලා ඉවරයි. මේ tools තුනේ බේසික් දැනුම මම ඔයාලට theory වශයෙන් සහ practical වශයෙන් මේ වෙනකොට දීලා අවසන්. ඊළඟට අද අපිට කතා කරන්න තියෙන්නේ මෙන්න මේ quick selection tool එකත් magic wand tool එකත් ඒ වගේම crop tool එකත් කියන tools තුන ගැන. ඉතින් මේ tools තුන ගැන ඔයාලට කියලා දෙන්න මම අද වෙලාව වෙන් කරනවා. ඉතින් මේ tools තුන ගැන අපිට පැහැදිලිව ඉගෙන ගන්න මම ඔයාලට ඉස්සෙල්ලාම image දෙකක් open කරගෙන ඉන්න පැහැදිලි කිරීමේ පහසුව තකා. ඉතින් මේ විදිහට මම ෆොටෝ දෙක select කරගන්නවා. select කරලා open කරගන්නවා. ඊට පස්සේ මම මේකේ move tool එකට ගිහලා control 0 අපලා මේ විදිහට image එක විශාල කරගන්නවා. විශාල කරගෙන අපි අද කතා කරන්නේ ඉස්සෙල්ලාම quick selection tool එක ගැන. මෙන්න මේ quick selection tool එක මේකේ shortcut එක තමයි W අකුර. ඉතින් මෙන්න මේ විදිහට quick selection tool එක තෝරගන්න. තෝරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට ඔයාලට brush එකක් හම්බෙයි. මේ මැදින් plus ලකුණ තියෙන රවුමක් තියෙන මේ රවුම තියෙන මේ brush එක හම්බ වෙනවා. මේ brush එකේ size එක ඔයාලට අවශ්‍ය නම් විශාල කරගන්න, අඩු කරගන්න ඔයාලට පුළුවන් මෙන්න මෙතනින්. මේ size කියන එකෙන් මේක size එක එහා මෙහා කරගන්න ඔයාලට පේනවා ඇති මේක විශාල වෙනවා. ඒ විශාල වෙන ප්‍රමාණය අනුව තමයි මේ selection එක වැටෙන්නේ. ඉතින් අපි මේක ටිකක් කුඩා කරගමු. මෙතන මේ space එක මේ spacing කියන එක ඔයාලට පුළුවන් එහා මෙහා කරගන්න. ඒව ගැන දැම්ම ඉගෙන ගන්න ඕනේ. මේ size එක adjust කරගන්න තාල විතරක් දැනට මතක තියාගන්න basic දැනුමෙන්. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් size එක වෙනස් කරගන්න. ඒකේ shortcut එක මම ඔයාලට display එකේ දැන් display වෙනවා ඇති බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට මම මේක මට අවශ්‍ය ප්‍රමාණයට හදා ගන්නවා brush එක. හදාගෙන ඔයාලට කරන්න තියෙන මේ brush එකේ mouse එකේ right click එක click කරගෙන මෙන්න මේ විදිහට ඇදගෙන යන්න selection එක. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මේ selection එක ගානට මේකේ වැටෙනවා. ඉතින් මේ quick selection එකේ තියෙන විශේෂත්වය තමයි මේ tool එක color identify කරගෙන තමයි selection දමා ගන්න. ඉතින් ගොඩක් color mixing තියෙන photo එකකදී අපිට මේකෙන් selection දමා ගන්න ගොඩක් අපහසු වෙනවා. ඉතින් ඔයාලට මෙන්න මේ වගේ selection එක දා ගන්න පුළුවන්. selection එක දැම්මට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මේ ප්‍රමාණයට මේ ටික selection එක ඉවත් වෙලා තියෙනවා. ඉතින් ඒක ඔයාලට පුළුවන් මෙන්න මේ plus කියන එකෙන් අපිට selection එක එකතු කරන්න පුළුවන්. දැන් ඔයාලට පේනවා ඇති මේ මැද ටිකක් නැතුව ගියා සම්පූර්ණයෙන්ම මේ ප්‍රමාණයටම selection එක වැටුණා. ඒ කියන්නේ මේ මැද තියෙන සම්පූර්ණ details ටික pixel ටික අපි select කරගෙන තියෙන්නේ. ඉතින් ඒවා අපිට අඩු කරගන්න ඕන මෙන්න මේ විදිහට ඔයාලට පේනවා ඇති මේ විදිහට selection එක දාගෙන අපිට මේ pixel ටික නැවත වතාවක් අර කලින් තිබ්බා වගේ හදා ගන්න පුළුවන්. ඔයාලට තියෙන mouse එකෙන් මේ විදිහට ඇදගෙන යන්න බටන් එක click කරගන්න. ඉතින් මේ විදිහට දාගන්න මේකේ තව ටිකක් අපි size එක කුඩා කරගමු. මේ විදිහට මම selection එක දා ගන්නවා. ඔයාලට පේන ඇති දැන් අඩු වෙනවා selection එක ටික ටික. plus එක දැම්මොත් මේ ටික නැවත වතාවක් එකතු වෙන එක තමයි එන්නේ. මේ minus එක දාලා තමයි මම ඇදගෙන යන්නේ. මෙන්න මේ විදිහට ඇදගෙන ගිහිල්ලා දැන් ඔයාලට පේන ඇති මේ background එකට selection එකක් වැටිලා තියෙනවා. ඉතින් මේක හිමීට කරන්න. එතකොට ඔයාලට මේක practice වුණාට පස්සේ ගොඩක් වැදගත් වෙයි. දැන් ඔයාලට කරන්න තියෙන්නේ control එකයි shift එකයි i එකයි press කරන්න. එතකොට ඔයාලට පේනවා ඇති මේ අපිට background එක ඉවත් කරගන්න ඕන නිසා අපිට අවශ්‍ය කොටසේ pixel ටික පමණක් selection එකක් වැටිලා තියෙනවා. මේ පිරිමි ළමයාගේ අපිට අවශ්‍ය ප්‍රමාණයට විතරක් selection එක වැටිලා තියෙනවා. දැන් ඔයාලට කරන්න තියෙන්නේ මේ edit කියන එකට ගිහිල්ලා copy දීලා නැවත වතාවක් edit එකට ගිහිල්ලා paste දෙන්න. දැන් ඔයාලට මෙන්න මෙතන මේ තියෙන i mark එක ඉවත් කරාට පස්සේ බලා ගන්න පුළුවන් මේ background එක remove වෙලා තියෙනවා.
අපිට ඕන මේ බෑග්ග්‍රවුන්ඩ් එකට යම්කිසි පාටක් දාන්න පුළුවන්. එහෙම නැත්නම් ඒ අවශ්‍ය විදිහට අපිට එඩිට් කරගැනීමේ හැකියාව තියෙනවා. මේ quick selection tool එක භාවිතා කරලා අපි කරන්නේ මෙන්න මේ වගේ selection එකක් දාලා බෑග්ග්‍රවුන්ඩ් එක ඉවත් කරගන්න. එහෙම නැත්නම් අපිට අවශ්‍ය තැනකට selection එකක් දාලා ඒ කොටස ඉවත් කරගන්න. ඒ කොටස නැවත එහා මෙහා කරගන්න. අන්න ඒ වගේ කටයුතු කරගන්න තමයි අපිට මේ quick selection tool එක අවශ්‍ය වෙන්නේ. ඒ වගේ මතක තියාගන්න quick selection tool එක color identify කරගෙන තමයි තමන්ගේ selection එක දමා ගන්න. මේක මීට වඩා ලස්සනට ස්මූත්ලි ඔයාලට කරන්න පුළුවන් හිමීට වැඩේ කරාට පස්සේ. ඉතින් මේක ඇඩ්වාන්ස් කරගෙන යනකොට මම ඔයාලට කියලා දෙන්නම් මේ මෙන්න මේ විදිහට මේ කටු ඔයාලට පේනවා ඇති මේ එඩිට් වෙච්ච තැන් වල තියෙන දේවල්. ඉතින් මේ දේවල් නැති වෙන විදිහට ස්මූත්ලි මේක කරගන්නේ කොහොමද කියලා මම ඔයාලට ඉදිරියේදී අපි කරන ප්‍රැක්ටිකල් වලදී කියලා දෙන්නම්. තියරි ඔයාලා මතක තියාගන්න මේ tools එකෙන් වෙන්නේ මෙන්න මේ සිද්ධිය කියලා. ඊළඟට ඔයාලට මම මේක control Z දබල නැවතත් තිබ්බ තත්ත්වයටම පත් කරගන්නවා. මම ඔයාලට පෙන්නන්නම් මෙතන මේ ෆොටෝ එකේ color mixing එක ටිකක් වැඩියෙන් තියෙනවා. ඒ නිසා අපිට පොඩ්ඩක් ඒ edit කරගන්නකොට අපහසුතාවලට මුහුණ දෙන්න උනා. ඔයාලට පේන ඇති මෙන්න මේ image එකේ මම control 0 බල මේක පොඩ්ඩක් විශාල කරගන්නවා. මේ image එකේ සුදු background එකක් තමයි වැඩිපුර තියෙන්නේ. මෙන්න මේ වගේ එකකදී අපිට මෙන්න මෙහෙම selection එක යොදාගෙන ඉතාමත් පහසුවෙන් මේ selection එක දමා ගැනීමේ හැකියාව තියෙනවා. මොකද පහසුවෙන් color එක identify කරගන්න පුළුවන්කම තියෙන නිසා. ඉතින් මේ විදිහට දාලා control එකයි shift එකයි press කරන්න. එතකොට මෙන්න මේ විදිහට selection එක මේ girl වටේට වැටෙනවා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ edit කියන එකට ගිහිල්ලා copy දෙන්න. ඒ වගේම edit කියන එකට ගිහිල්ලා නැවත වතාවක් paste දෙන්න. ඊට පස්සේ ඔයාලට පේන ඇති background එක ඉවත් වෙලා තියෙනවා. ඒක අරකට වඩා finishing විදිහට ඉවත් වෙලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේ tool එක ගැන අපි තවදුරටත් කතා කරමු ඉදිරි පාඩම් වලදී advanced පාඩම් වලදී. මේ basic කරුණු ටික ඔයාලා හොඳට මතක තියාගන්න. ඊළඟට අපි යමු ඊළඟ tool එක ගැන කතා කරන්න. මම දැනට මේ ෆොටෝ එක නැවත වතාවක් control Z දබලා තිබුණු තැනටම පත් කර ගන්නවා. ඔයාලට මේ selection එක ඉවත් කර ගන්න අවශ්‍ය නම් control D කියන එක press කරලා මේ විදිහට selection එක ඉවත් කරගැනීමේ හැකියාව තියෙනවා. ඊළඟට අපිට කතා කරන්න තියෙන මෙන්න මේ quick selection tool එකට යටින් තියෙන magic wand tool එක ගැන. මේ magic wand tool එකෙන් වෙන්නේ quick selection tool එකෙන් උනා වගේම දෙයක් තමයි. ඒ කියන්නේ මේකෙදි quick selection tool එක විවිධ color තියෙන දේවල් identify කරගත්තත් මේ magic wand tool එකේදී තියෙන විශේෂත්වය තමයි ඒක සාමාන්‍යයෙන් identify කරගන්න පුළුවන් තනි ප්‍රධාන color එකක් තියෙනවා නම් ඒ color එක අඳුනගෙන තමයි මෙන්න මේ විදිහට selection එක යොදා ගන්න. ඔයාලට පේනවා ඇති මේ selection එක වැඩිලා තියෙනවා. ඉතින් color mix වෙලා තියෙන තැනකට අපි දැම්මොත් මේ selection එක ඔයාලට පේනවා ඇති මෙන්න මේ වගේ පේනවා. මේ ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට ඒ එකම color එක තියෙන පැත්තට විතරයි මේක වැටෙන්නේ. මේ විදිහට වෙනස් කරලා බලන්න ඔයාලා පේනවා ඇති. තනි color එකක් තමයි මේකෙදි භාවිතා කරන්නේ. ඉතින් මේ විදිහට තනි color එකක් ඒ color එකට සමාන color එකක් තියෙන තැන් විතරයි මෙයාලා identify කරගන්න. ඉතින් ඒ identify කරගන්න ඒවා එකින් එක එකතු කරගන්න පුළුවන් මෙන්න මේ තියෙන property tool එකේ තියෙන මෙන්න මේ tools ටික භාවිතා කරලා. ඉතින් මේකෙන් නම් තනි ප්‍රදේශයකට විතරයි දාගන්න පුළුවන්. මෙන්න මේ දෙවෙනියට තියෙන එකෙන් අපිට පුළුවන් තවත් එකතු කරගන්න මෙන්න මේ වගේ selection එකට. ඔයාලට පේනවා ඇති. ඉතින් මේ විදිහට selection එක දාගත්තට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මේ මැද හරියේ selection එක තැන් වල වැටිලා තියෙනවා. මේ වැටිලා තියෙන selection ඉවත් කරගන්න ඕන නම් ඔයාලට පුළුවන් මේ lasso tool එකට ගිහිල්ලා මේ magnetic lasso tool එක තෝරගෙන මෙන්න මේ විදිහට ඔයාලට කරන්න තියෙන්නේ alt එක press කරගෙන මෙන්න මේ විදිහට මේක ඇඳගෙන යන්න selection එකක් ඔයාලට අවශ්‍ය ප්‍රදේශයේ මෙන්න මේ විදිහට ඇදගෙන ගිහිල්ලා මෙන්න මේ විදිහට enter කරන්න. එතකොට ඔයාලට පේන ඇති selection එක නැතු වෙනවා. ඉතින් නැවත වතාවක් ඒක කරගන්න ඕන නම් මේ විදිහට lasso tool එකෙන් ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට මෙන්න මේ විදිහට මේ කොණ්ඩේ තියෙන හරිය මේ විදිහට ඉවත් කරගන්න ඕන නම් මේ විදිහට ඔයාලට පුළුවන් මේ selection එක දාගන්න. ඔයාලට පේන ඇති එතකොට selection එක edit කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මෙන්න මේ කාරණා ටික තමයි magic wand tool එකෙන් කරන්න පුළුවන්. මේ magic wand tool එක මම කිව්වා තනි color එකක් තමයි identify කරගන්න කියලා. ඒකටත් හොඳම උදාහරණයක් මම ඔයාලට පෙන්නන්නම්. මෙන්න මේ image එකේ
අපි මේ image එකේ background එක press කරොත් මෙන්න මේ විදිහට magic wand tool එක select කරලා ඔයාලට පේන ඇති එකපාරෙන් selection එකක් තනි selection එකක් වැටිලා තියෙනවා. ඉතින් මේ විදිහට අපිට පුළුවන් නැවත වතාවක් control shift එක අයබලා අපිට මේ object එක මෙතනින් ඉවත් කරගන්න. එහෙම නැත්නම් background එක remove කරගන්න. එහෙම නැත්නම් මේ image එකේ කොටස විතරක් ඉවත් කරගන්න. ඉතින් මේ tools එකෙන් සිද්ධ වෙන්නේ ඔන්න ඔය කියන සිද්ධාන්තය තමයි මෙන්න මේ quick selection tool එකත් magic wand tool එකත් කියන දෙකෙන් සිද්ධ වෙන්නේ. අපි ඉස්සරහට ප්‍රැක්ටිකල් එක කරනකොට මේක තවදුරටත් ඔයාලට වැටහෙයි. මේ තියරි පාඩමේදී මම ඔයාලට කියලා දුන්නේ මේ tools එකෙන් වෙන්නේ මොකක්ද කියන එක. ඉතින් ඔයාලට දැන් පේනවා ඇති ඒ tools එකෙන් උනේ මොකක්ද කියලා. control D ඔබලා මේ selection අපි ඉවත් කරගමු. මේ විදිහට ඔන්න ඔය ටික තමයි මේ tool එකෙන් සිද්ධ වෙන්නේ. දැන් අපි බලමු crop tool එකට යම් crop tool එකෙන් කොහොමද වැඩ වෙන්නේ කියලා අපි බලමු. crop tool එකෙන් වෙන්නේ අපිට අවශ්‍ය විදිහට ෆොටෝ එක crop කරගන්න. එහෙම නැත්නම් කපා ගන්න එක තමයි අපිට මෙතනදී සිද්ධ කරගැනීමේ හැකියාව තියෙන්නේ. මම ඒක තවදුරටත් පැහැදිලි වෙන්න මේ ෆොටෝ දෙක ඉවත් කරලා වෙනත් ෆොටෝ එකක් ඕපන් කරගන්න. අපි මේ විදිහට ෆොටෝ එකක් ඕපන් කරගමු. මේ විදිහට මම ෆොටෝ එක ඕපන් කරගන්නවා. ඕපන් කරගත්තට පස්සේ මේ crop tool එකෙන් වෙන සිද්ධිය මම ඔයාලට කියලා දෙන්නම්. crop tool එකෙන් වෙන්නේ ඔයාලට අවශ්‍ය ප්‍රමාණයක් තියෙනවා නම් මේ image එකේ අපි හිතමු මෙන්න මේ කොටස විතරක් අපිට අවශ්‍යයි, මේ කොටස අපිට අවශ්‍ය නැහැ කියලා. අපිට මේ විදිහට ඒක select කරගෙන මේ විදිහට adjust කරගෙන enter click කරාට පස්සේ මෙන්න මේ වගේ image එක crop වෙනවා. දැන් ඔයාලට පේනවා ඇති අර image එකට වඩා පහතින් මම මේ selection එක නැත්නම් මේක ඇඩ්ජස්ට් කරගත්තු නිසා තමයි මේ පල්ලෙන් කළු පාට පටියක් ඇවිත් තියෙන්නේ. නැවත වතාවක් අපිට ඒක ඉවත් කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට ගානට image එකේ ගානට ඇඩ්ජස්ට් කරගත්තට පස්සේ මේ විදිහට crop කරගන්න පුළුවන්. ඔන්න ඔය සිද්ධිය තමයි මෙන්න මේ crop tool එකෙන් සිද්ධ වෙන්නේ සරලව basic අපිට ඉගෙන ගන්න තියෙන්නේ. ඉතින් ඔන්න ඔය කියන කාරණා ටික තමයි අද මම ඔයාලට කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ. control Z බලලා අපි යහපවයම් හිටපු විදිහටම මේ විදිහට zoom out කරගමු. control එකයි minus එකෙනුයි control plus එකෙන් zoom කරගන්න පුළුවන්. අපිට අවශ්‍ය දෙයක් මේ විදිහට crop කරගන්න පුළුවන් crop tool එක හරහා මේ විදිහට enter press කරලා. ඉතින් ඔන්න ඔය කියන කාරණා ටික තමයි අද වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මෙන්න මේ කියන කාරණා ටික හොඳට ඉගෙන ගන්න. අපි ඉස්සරහට ප්‍රැක්ටිකල් එකක් කරමු මේ tools තුන භාවිතා කරලා. ඒ ප්‍රැක්ටිකල් එකෙන් ඔයාලට තවදුරටත් අර උඩ තිබුණ අපි කතා කරමු move tool එක, rectangle merge tool එක, lasso tool එක ගැන අපි ප්‍රැක්ටිකල් කරා වගේ. ප්‍රැක්ටිකල් කරාට පස්සේ අපිට පුළුවන් මේ tools තුනෙන් වෙන දේවල් ටික සංකීර්ණව හොඳින් වටහා ගන්න. අපි advance ප්‍රැක්ටිකල් එකක්ම කරමු ඒ සඳහා. ඉතින් මේ වීඩියෝ එකෙන් ඔයාලට යම් කිසි උදව්වක් ලැබුණා නම්, ප්‍රයෝජනයක් ලැබුණා නම් අපේ වීඩියෝ වලට ලයික් කරන්න, ඒ වගේම කමෙන්ට් කරන්න, තවත් කෙනෙකුට බලන්න ෂෙයා කරන්න. ඒ වගේම දැනටත් අපේ channel එකත් එක්ක එකතු වෙලා නැත්නම් යාළුවා හැම කෙනෙක්ම පහත් තියෙන subscribe button එක click කරලා අපිත් එක්ක එකතු වෙන්න. ගොඩාක් ස්තුතියි යාළුවා හැම කෙනෙකුටම.